සාන්ත කුරුසියේ අඩයාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දෙවි ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ඉස්පිරිතු සාන්තුගේත් නාමයෙන් ආමේන්. අතිශුද්ධ වූ දෙවි පියාණෙනි, ඔබ වහන්සේගේ ශුද්ධ වූ දෑතින් නිමවා අප වෙත දායාද කළ මේ ශුද්ධ වූ දිනේ ඔබ වහන්සේගේ මහා වරප්‍රසාද නිරතුරුවම ලබන්නට අප සැම ආශිර්වාද කළ පියාණෙනි, නමස්කාර කරමින් ඔබ වහන්සේ පාමුල මෙසේ තුති ප්‍රශංසා කරමු. අද දිනය පුරා අපට ඔබ වහන්සේගේ ආදරය ලබමින් ඔබ වහන්සේගේ සෙවණේ අපගේ සියලුම දුක් වේදනාවන් තබමින් අපගේ ගෞරවය හා භක්තිය ඔබ වහන්සේට පුදන්නට අප හට ලබා දුන් සියලු අවස්ථාවලට ස්තුතියත් ප්‍රශංසාවත් භක්ති ආදරෙන් පුද කරමු. අපගේ දුක් කඳුලැල් සුසුමන් හොඳින් දන්නා ඔබ වහන්සේ සුදුසුම මොහොතේ ක්‍රියා කරමින් හොඳම දෙයින් අප ජීවිත පුරවා සතුටු සිනා රැලි නංවාලූ පියාණෙනි, ගෞරවය පිරි හදින් තුති පුදමින් නමස්කාර කර ප්‍රශංසා කරමු. ශුද්ධ දෙව් පියාණෙනි, මේ රාත්‍රියත් උදාවන නව දිනයත් ඔබ වහන්සේගේ ශුද්ධ දෑතට භාරගත මැනව. පියාණෙනි, ඔබ වහන්සේට සදා ප්‍රශංසා වේවා. මේ කීවේ අපගේ ස්වාමීන් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපිට ලැබේවා. ආමේන්. ජේසුතුමන්ගේ ශ්‍රී දිව්‍ය හෘදයනි, අපිට කරුණා කළ මැනව. මරියතුමියගේ නිර්මල හෘදයනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ ජුසේ මුනීන්ද්‍රයනි, අප නිසා යාඥා කළ මැනව..